අපි යාළුවෙක් අහලා තිනවා පින්නමලේ සින්දුර ප්ලේ කරන්නේ කොහොමද කියලා. මම මේ වීඩියෝ එකේ පින්නමලේ සින්දුර ප්ලේ කරන විදිහයි ඒකේ ලස්සන රෝලින් එකයි දෙකම කියලා දෙන්නම්. අපි ලෙසන් එකට කලින් සින්දුර කොට ප්ලේ කරලා බලමු කොහොමද එන්නේ කියලා. සින්දුවේ ප්ලේ කරලා තියෙන බීට් එක එන්නේ මෙන්න මේ විදිහට. මම මේ බීට් එක ගැන කලින් කියලා දීලා තියෙනවා. ඒ නිසා මම මේ වීඩියෝ එකේ ඉක්මනට කියලා දෙන්නම්. මේක මම ස්ටෙප්ස් දෙකකින් කියලා දෙනවා. පළවෙනි එක එන්නේ මේ විදිහට. හුරුවතින් ඕපන් එකයි. හුරුවත කියලා කියන්නේ Tamanට හුරුවත. මමත් එක්ක කෙනෙකුට වම්මත් දකුණත් එක්කන දකුණත් මම වමත් දකුණත් එක්කනේ අනිත් පැත්තට ප්ලේ කරන්න. ඒත් එක මේ ටෝන්ස් ඕපන් රිම් ෂොට් ප්ලේ කරන එක ඔයගොල්ලෝ දන්නේ නැත්නම් අපේ YouTube එකත් TikTok එකේ නමමයි තියෙන්නේ මේ logo එකමයි තියෙන්නේ live beat කියලා ගිහලා ඔයාලා YouTube එකේ search කරන්න. එතකොට උඩින් මෙන්න අපේ channel එක මේ logo එකමයි දාලා තියෙන්නේ. ඒකේ තියෙනවා basic tones play කරමු කියලා වීඩියෝ එකක්. අන්න ඒක බලන්න එතකොට ඔයගොල්ලන්ට tones ගැන හොඳ idea එකක් ගන්න පුළුවන්. හොඳයි. ඉතින් මෙන්න මෙහෙම එන පළවෙනි step එක. හුරුවතින් open එකයි හුරුවතින් touch එකයි හුරුන දෙකේ rim shot එකයි. දෙවෙනි step එක මේ විදිහට හුරුවතින් open එකයි හුරු නැති අතේ rim shot එකයි. දැන් මේ ස්ටෙප් දෙකම අතරින් මේ විදිහට open touch rim shot open open rim shot open touch rim shot open open rim shot. හොඳයි. ඉතින් මේකේ රෝලින් එක ටිකක් අමාරුයි ප්ලේ කරන්න. මේකේ මම ඒ නිසා අලුතෙන් පුරුදු වෙන එක විදිහකටයි හොඳට ප්ලේ කරන්න පුළුවන් අයට මම මේ වීඩියෝ එකේ ප්ලේ කරපු විදිහටයි දෙවිදිහටම කියලා දෙන්නම්. අලුතෙන් පුරුදු වෙන අය මේ විදිහට පුරුදු වෙන්න. හැබැයි හැමෝම රෝලින් ප්ලේ කරන්න කලින් මේ රෝලින් ගැන පොඩි දෙයක් කියන්න. රෝලින් අපිට පුළුවන් මෙහෙම අතේ මැනික් කටුවෙන් නිකන් ඒත් එක මුල ඇඟිලි වලින් රෝලින් දාන්න. ඉතින් ඒ නිසා ඇඟිලි වලින් රෝලින් දානකොට තමයි ගොඩක් ලස්සන. ඒ ඇඟිලි වලින් රෝලින් දාන එක සැරේ කරන්න අමාරුයි. දැන් මම මේ වීඩියෝ එක ප්ලේ කරේ ඇඟිලි වලින් දාන රෝලින්. ඒක එක සැරේ ප්ලේ කරන්න අමාරුයි. ඒකට පොඩි එක්සර්සයිස් ටිකක් තියෙනවා. ඒ එක්සර්සයිස් ඔක්කොම YouTube එකේ දාලා තියෙනවා. ඔයාලා YouTube එකට ගිහිල්ලා මගේ අපේ channel එකේ බලන්න. තියෙනවා රෝලින් පුරුදුම කියලා වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක බලන්න. එතකොට මේ රෝලින් වලට අත හදා ගන්න ඔක්කොම එක්සර්සයිසස් ටික ඒකේ මම කියලා දීලා තියෙනවා. හොඳයි. ඉතින් අලුතෙන් පුරුදු වෙනා මෙන්න මේ විදිහට පුරුදු වෙන්න. මේවා ස්ටෙප්ස් 4කින් කියලා දෙන්නම්. පළවෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. අපේ අත් දෙකෙන් මාරුවට ටච් 8ක් වදින්න ඕනේ. හුරුවතින් පටන් ගන්නවා. 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 දෙවෙනි ස්ටෙප් එකේ මේ විදිහට හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතින් ටච් එකයි හුරුවතින් ඕපන් එකයි හුරු නැති ටච් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම අතරින් මේ විදිහට තුන්වෙනි ස්ටෙප් එකේ මේ විදිහට හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි ටච් තරම් මාරුයි මාරුයි. ඒකට ස්පීඩ් ප්ලේ කරන්න ඕනේ මෙන්න මේ විදිහට. දැන් මම මුලින් ඉඳන් ප්ලේ කරලා පෙන්නන්නම් ස්ටෙප් තුනම. තුන්වෙනි ස්ටෙප් පොඩ්ඩක් ස්පීඩ් ප්ලේ කරන්න. හතරවෙනි ස්ටෙප් එකේ මේ විදිහට හුරුවතින් ඕපන් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් ඕපන් එකයි හුරුවතින් ටච් එකයි අන්තිමට හුරුවතින් ටච් එකයි ඕපන් ටච් හුරුවතින් අනිත් ටච් එකයි. දැන් මේ ස්ටෙප් හතරම අතරින් මේ විදිහට ස්ලෝ පැටර්න්ස් ගන්න ටික ටික ස්පීඩ් කරන්න. ඊළඟට මම මේ සින්දුවේ ප්ලේ කරලා තිබ්බ ඔරිජිනල් විදිය. ඒ විදියට ප්ලේ කරන්න වෙන මේ විදියට.
හතරෙන් ඉඳලා පළවෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට. හුරු නැති තැන මෙහෙම යන ඇඟිලි තුන ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා. හුරු නැති තැන ඇඟිලි තුනෙන් ටච් එකයි තනිය ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට හුරු අතින් ටච් එකයි හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. තුනෙන් ටච් එකයි තනිය ඇඟිලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. මේ වගේ දෙකක් වදින්න ඕනේ. දෙවෙනි ස්ටෙප් එකනේ මේ විදිහට. හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රින් ෂොට් එකයි හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රින් ෂොට් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම අරසන් මේ විදිහට. ආයෙත් ගහලා පෙන්නන්න. තුන්වෙනි ස්ටෙප් එකනේ මේ විදිහට. හුරු අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි තනියෙන් ඇඟිලි ටච් එකයි හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. මේක චුට්ටක් ස්පීඩ් ප්ලේ කරන්න ඕනේ. දැන් මේ ස්ටෙප් තුනම අරසන් මේ විදිහට ඔන්න බලන්න. ඒක පොඩ්ඩක් ස්පීඩ්. අන්තිම ස්ටෙප් එක හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරු අතින් ඇඟිලි හතරෙන් ටච් එකයි. ඒකත් පොඩ්ඩක් රිම් ෂොට් එකක් වගේ හයියෙන් කරන්න ඕනේ මේ විදිහට. දැන් මේ ස්ටෙප් හතරම අරසන් මේ විදිහට. ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ටික ස්පීඩ් කරන්න. මුලින්ම අර මම YouTube එකේ දාලා තියෙන වීඩියෝ එක බලලා ඒකේ තියෙන එක්සර්සයිස් ටික කරන්න. එතකොට රෝලින් ඉක්මනට ඔයගොල්ලන්ට පුරුදු වෙන්න පුළුවන්.